සුබ දවසක් මගේ යාළුවෝ හැමෝටම. තරමක් කාලයක් ගත වුණත් එහෙනම් තවත් Power BI වීඩියෝක් සමගින් මම ඔයගොල්ලෝ හමුවෙන්න ආවා. අද කතා කරන්නේ අපි Power Query ගැන. එතකොට මම මේකේදී ඔයගලන්ට main points හතරක් කියලා දෙනවා. Introduction to Power Query View, කොහොමද Excel ෆයිල් එකකින් හා CSV ෆයිල් එකකින් Power BI එකට data load කරගන්නේ? ඒ data පොඩ්ඩක් clean කරගන්නේ කොහොමද? ඒ වගේම තමයි relationship window එක අපි කොහොමද පාවිච්චි කරන්නේ ෆයිල් දෙකක connection එක හදන්න. හරි. එහෙනම් අපි යමු Power BI එකට. එහෙනම් මම Power BI ෆයිල් එක ලෝඩ් කරගත්තා. මේක මම කලින් හදාගත්ත Power BI ෆයිල් එකක්. මේකේ data sources එතකොට මේ Power BI ෆයිල් එක ඔක්කොම වීඩියෝ එකේ අන්තිමට පබ්ලිෂ් කරලා Google link එකක් දානවා ඔයගලන්ට. එතකොට මේකේ පොඩි අයිඩියා එකක් ගන්න මම පෙන්නන්නේ. අපිට Power Query View එකට මේ visuals ටික ඕනේ නැහැ. මේකේ data convert කරාට පස්සේ කොහොමද අපිට view එක එන්නේ කියලා පෙන්වන්නයි හැදුවේ. මේ වගේ chart එකක් දාගන්න පුළුවන්. එතකොට අපිට total revenue එක quantity wise category wise බලන්න පුළුවන්. ඒ වගේම unit price by customer, the total revenue එක and quantity එක customer wise බලන්න පුළුවන්. ඒ ඔක්කොම detail ටික අපිට මේකෙන් බලන්න පුළුවන්. හැබැයි මේ දේ කරන්න නම් අපේ data structured format එකට ගන්න ඕනේ. එතකොට මම මේ ගන්න data structured format එක නෙමෙයි තියෙන්නේ. ඒක අපි structured format එකට convert කරලා තමයි Power BI එක ඇතුළට අරන් තියෙන්නේ. convert කරේ කොහොමද? Power Query View එක පාවිච්චි කරලා. මම එන ඔයගලන්ට Power Query View එකට පොඩ්ඩක් ගිහිල්ලා පෙන්නන්නම්. අපි මොනවද කරලා තියෙන කියලා ඉස්සෙල්ලා බලමු. ඊට පස්සේ අපි ප්‍රැක්ටිකලි මේ වැඩේ ඔයගොල්ලොත් එක්කම කරනවා. එතකොට මෙන්න මේ විදිහේ ටේබල් දෙකක් ඔයගලන්ට පේනවා මම ලෝඩ් කරලා තියෙනවා data කියලා ටේබල් එකක්. අනිත් එක customer match කියලා ටේබල් එකක්. ඒක නම් කෙලින්ම ෆයිල් එකක් ලෝඩ් කරලා තියෙන්නේ. ඊට පස්සේ data table එකේ මේක Excel ෆයිල් එකක්. මේක CC ෆයිල් එකක්. ඔයගලන්ට source step එක වැළුවොත් තේරෙනවා ඒක. හරි. එතකොට මුලින්ම මම කියලා දෙන්න යන්නේ Power Query වල තියෙන tabs ටික introduction එකට. හරි. එතකොට මෙතන තියෙනවා මුලින්ම home tab එක. මේකේ තමයි generally අපි Excel වල home එක ගත්තා වගේ basics ටික ඔක්කොම තියෙන්නේ. එතකොට මේකේ ඔයගලන්ට බලන්න පේනවා අලුතෙන් source එක add කරන්න පුළුවන්. ළඟදී පාවිච්චි කරපු sources ගන්න, අලුතෙන් table එකක් හදන්න පුළුවන් manual data enter කරලා BA එක ඇතුලේ. ඒ වගේම data source settings වල permissions තියෙන password අරම දාන එක තමයි මේ data source settings වලින් යන්නේ. ඒ වගේම මේක ටිකක් advanced එකක් parameters create කරන්න පුළුවන්. ඒ වගේම තමයි මේ බටන් එක ගොඩක් වෙලාට ඔයගලන්ට ඕන එකක් රිෆ්‍රෙෂ් කරන්න මොන හරි අප්ඩේට් එකක් ආවොත් data රිෆ්‍රෙෂ් කරන්නේ data change වුණොත් data ටික රිෆ්‍රෙෂ් කරන්නේ query වල මෙන්න මේ බටන් එක ඔබලා එතකොට properties බලන්න පුළුවන් ඒ වගේම advanced editor මේක ගැන මම අද පොඩ්ඩක් කතා කරනවා advanced editor කියලා කියන්නේ අපි මේ කරලා තියෙන steps ටිකේ අපි මේක drag and drop ඒ කියන්නේ හරි ලේසියෙන් මේකේ තියෙන transform වලින් මේකේ තියෙන steps වලින් මේකේ GUI එක graphical user interface එක use කරලා අපි මේ analysis එක කරන්නේ මේ confirm changes ටික කරන්නේ codes ලියන දෙයක් නැහැ හැබැයි මේ අපි කරන වැඩෙන් codes ටිකක් Power BI ඇතුලේ ලියවෙනවා අන්න ඒක අපිට බලන්න පුළුවන් advanced edit එකට ගිහිල්ලා එතකොට ඔයගලන්ට හොඳ idea එකක් ගන්න පුළුවන් මේ advanced edit එකේ general idea මම දෙන්නම් හැම step එකම බලන්න මෙන්න මේ step එක remove columns කියන එක හැම ස්ටෙප් එකකම ඊළඟ ස්ටෙප් එකේදී පරණ ස්ටෙප් එක මුලින්ම දාලා තමයි පටන් ගන්න බලන්න මෙතන ෆන්ක්ෂන් එක පාවිච්චි කරන table.rename columns කියන එක. එයා column rename කරන්න යන්නේ මේ ස්ටෙප් එකේදී. හැබැයි මෙතන refer කරනවා කලින් ස්ටෙප් එක. මෙන්න මේ බේසික් එක ඔළුවේ තියාගන්න. ඔයගොල්ලෝ experience එක වැඩි වෙද්දී ඔයගොල්ලන්ට advanced query එක use කරන්නත් පුළුවන් වෙයි Power BI එක දිගටම practice කරන් යද්දී. එතකොට මෙන්න මේ වගේ හැම රිස්සෙම previous step එක refer කරනවා. ඇඩ්වාන්ස් query එකේ step එක ඇතුලේ මේක ඔයගලන්ට normal function by එකේදී පේන්නේ නැහැ මෙහෙම refer කරනවා කියලා මේක ඇඩ්වාන්ස් query එකේ තමයි වදින්නේ මේක තමයි concept එක එතකොට පටන් ගන්න let කියලා ඊට පස්සේ අන්තිමට final step එක in කියලා final step එක පේනවනේ මේ rename columns 1 කියන එක ඒකෙන් close කරනවා issue එකක් මොකුත් නැත්නම් ඔයගොල්ලෝ ලියපු ඒවා no syntax errors have been detected කියලා වැටෙනවා හරි අපි යන් ආයි view එකට එහෙනම් home tab එකේ තියෙන ටික බැලුවා column select කරන්න පුළුවන් columns ලොකු ගානක් තියෙනවා නම් මේ go to column එකකින් search කරගන්න පුළුවන් ඔයාට ඕන columns එක විතරක් තියාගන්න පුළුවන් delete කරලා මේකෙන් ඔයාට අනවශ්‍ය column remove කරන්න පුළුවන් ඔයාට ඕන rows ගාන තියාගන්න පුළුවන් එතකොට ඕන නැති rows remove කරන්න පුළුවන් ඒ වගේම column එක split කරන්න පුළුවන් මෙතන අපි split function එක use කරනවා group කරන්න පුළුවන් මේ වගේ window එකකින් අපිට column group by කරන්න පුළුවන් SQL use කරලා තියෙන කට්ටිය ගැන දන්නවා ඇති Excel වලත් අපි group කරනවා. එතකොට decimal numbers මේ වගේ data type change කරන්න පුළුවන් මේකෙන්. පළවෙනි row එක මට headers වලට මාරු කරන්න පුළුවන්. values replace කරන්න පුළුවන්. Excel එකේ control find and replace
වගේ තමයි මෙන්න මේ රිප්ලේස් එක වෙන්නේ. මේ ක්ලික් කරාම දැක්කනේ values රිප්ලේස් කරන්න පුළුවන්. එතකොට තව ටේබල් එකක් එක්ක මර්ජ් කරන්න පුළුවන්. ඒ වගේම append කරන්න පුළුවන්. මම in detail මේවා ගැන කියන්නේ නැහැ. මොකද මම ඉස්සරහ වීඩියෝ වලින් මර්ජ් කරන්නේ කොහොමද append කරන්නේ කොහොමද ඒවා වෙනස මොකක්ද ඒවා අපිට මොන වගේ දේවල්ට use වෙන්නේ කියන එක ඔයගලන්ට කියනවා. ඊට අමතරව text analytics තියෙනවා. NLP පැත්තට. ඊට පස්සේ තව Azure machine learning තියෙනවා. ගොඩක් දේවල් තියෙනවා. Power BI එකේ අපිට මේවා කරන්න අපි යන් transform tab එකට. transform tab එකේ තියෙනවා. අර වගේම use first row as headers මේ එක තියෙනවා. ඊට පස්සේ අපිට ට්‍රන්ස්පෝස් එක්සෙල් එකේ ට්‍රන්ස්පෝස් කරලා පේස් කරනවා මතකනේ මොකක් හරි කොපි කරාම ඒ වැඩේ මෙතනත් කරන්න පුළුවන් රෝස් රිවර්ස් කරන්න පුළුවන් ඕඩර් එක චේන්ජ් කරන්න පුළුවන් රෝ කවුන්ට් එක ගන්න පුළුවන් මෙතන බලන්න මම කවුන්ට් රෝ කරොත් හරි මෙතන රෝස් ඔක්කොම 146ක් තියෙනවා කියලා ස්ටෙප් එකක් ඇඩ් වෙනවා අපිට ටක් ගාලා කවුන්ට් එක ගන්න පුළුවන් අපි ටේබල් එකේ එතකොට මතක තියාගන්න ට්‍රාන්ස්ෆෝම් කියන ටැබ් එකේ ඔයා මොනවා හරි දෙයක් කළොත් ඔයාගේ ওই තියෙන ටේබල් එකේ ඒ තියෙන සිලෙක්ට් වෙච්ච කොලම් එකට තමයි මේ වැඩේ වෙන්නේ එතකොට unpivot තියෙනවා replace values ඒ ඔක්කොම ටික තියෙනවා එතකොට මම මේක එක්ස්ප්ලেইন කරන්න යන්නේ ඔක්කොම Python script R script ඔක්කොම ලියන්න පුළුවන් මේක ඇතුලේ ඒ වගේම තමයි add column කියලා තව ටැබ් එකක් තියෙනවා අරවට ගොඩක් සිමිලර් දේවල් තියෙන්නේ මෙතනදි වෙන්නේ අලුතෙන් කොලම් එකක් ඇඩ් වෙන එක මතක තියාගන්න ට්‍රාන්ස්ෆෝම් එකේදී ඔයා සිලෙක්ට් කරලා තියෙන කොලම් එකට ඒක වෙනවා ඒ අදාළ වැඩ ටික සිලෙක්ට් කරපු කොලම්ස් වලට ඒවා රිප්ලේස් වෙනවා ඒ කියන්නේ කොලම් වල තියෙන values රිප්ලේස් වෙනවා අපි කියපු ට්‍රාන්ස්ෆෝමේෂන් එකත් එක්ක හැබැයි add column එකේම අර වැඩේ කරොත් වෙන්නේ අලුතෙන් කොලම් එකක් ඇඩ් වෙනවා ඔයා දෙන කන්ඩිෂන් එකට එතකොට view tab එකේ බලන්න පුළුවන් අපිට කොලම් ප්‍රොෆයිල් එක මේ සිලෙක්ට් කරලා තියෙන කොලම් එකේ මොනවද තියෙන ඩිස්ට්‍රිබියුෂන් එක කොහොමද මොනවද එරර්ස් තියෙන්නේ කොච්චර තියෙනවද values ඒ වගේ කොලම් ප්‍රොෆයිල් එක ටික් කරොත් බලන්න පුළුවන් ඩිස්ට්‍රිබියුෂන් එක දැම්මොත් මෙතන උඩින් පේනවා කොලම් එකේ quality එක කියලා බලන්න පුළුවන් මේ උඩින් මේ වගේ හරි නේද එතකොට ඔන්න ඔය විදිහට අපිට මෙතනින් ඇඩ්වාන්ස් එකට යන්නත් පුළුවන් tools view එක ගත්තම අපිට diagnostic බලන්න පුළුවන් මොනවා හරි issues තියෙනවද කොලම් එකේ sorry query එක perform කරන්නේ කොහොමද ඒව බලන්න අපිට මේ tools app එක නම් වැඩි use වෙන්නේ නැහැ debugging කරන්න ගියාම අර එතකොට ඔයාලා මේක තව දුරටත් ඉගෙන ගන්නවා නම් Power BI blog එක තියෙනවා help එකේ support එක අහන්න පුළුවන් training videos තව තියෙනවා මතක තියාගන්න YouTube විතරක් නෙමෙයි Power BI ඉගෙන ගන්න ඔයගලන්ට Power BI Microsoft Docs use කරන්න පුළුවන්. ඒතර Power BI for developers කියන වෙන මේ එකක්. developersලා Power BI එක ඇතුලේ තව අලුතෙන් visual හදන්න. ඒතර Power BI එකට තව technology හදන්න. ඒ වගේ වැඩ කරන්න පුළුවන්. ඔන්න ඔය ටික තමයි Power BI එන්නේ query view එකේ තියෙන tabs ටික. මම ඒක ගැන කලින් idea එකක් දැන් දුන්නා. එහෙනම් අපි practically අපි කොහොමද මෙන්න මේ changes ටික කරන්නේ කියලා දැන් ඊළඟට බලමු. හරි. එහෙනම් අපි බැලුවා කොහොමද Power Query එකේ tabs ටික තියෙන්නේ කොහොමද Power Query එකෙන් කරන්න පුළුවන් දේවල්. එතකොට Power Query එකේ පස්සේ අපි තව මොනවද මේක ඉගෙන ගන්න relationship window ඒව ගැන ගොඩක් කතා කරා මුලින්. දැන් එහෙනම් බලමු Power Query එකේ අපි ඔය කියපු දේවල් ටික කරන්නේ කොහොමද කියලා. මුලින්ම අපිට data ටික load කරගන්න ඕනේ. files දෙකක් තියෙනවා අපිට Excel එකයි CSV එකයි. මම මුලින්ම Excel file එක load කරගන්නවා get data option එක click කරලා Excel workbook එකක් ඉඳ connect කරනවා. එතකොට ඩිෆෝල්ට් මම මේක ෆෝල්ඩර් එක කලින් යූස් කරපු හින්දා මට ඒ ෆෝල්ඩර් එකට හරියටම ලොකේට් වෙනවා නැත්නම් ඔයගොල්ලෝ බ්‍රවුස් කරලා ඔයාලගේ data file එකේ තියෙන ෆෝල්ඩර් එක ලොකේට් කරගන්න. දැන් මම Excel එක දුන්නා. පොඩි වෙලාවක් යනවා ඒකට load වෙන්න. එතකොට මේක load වෙද්දී load කියන එකට අමතරව transform data කියන option එක පාවිච්චි කරන්න. මොකද අපි Power Query එකට direct යන්නේ load කරලා ඉවරලා පස්සේ edit කරන්න යනවා නෙමෙයි. load කියන option එක පාවිච්චි කරොත් ඔයගොල්ලන්ට එන්නේ කෙලින්ම data view එකට columns ටික. එතකොට මෙන්න මේ ටික එක ඉස්සලා දාන්න ඕන ටික එක දැම්මට පස්සේ තමයි load the transform කියන එක enable වෙන්නේ මම transform data කරනවා එතකොට කෙලින්ම යමාව Power Query view එකට අරන් යනවා හරි එතකොට ඔයගලන්ට බැලුවම් පේන්නේ මම කිව්වා වගේ මේක semi structured data set එකක් මේ තියෙන්නේ structured data set එකක් නෙමෙයි column එකේ null values තියෙනවා ගොඩක් අපි මේක expand කරමු එතකොට customer 1 එකේ ඒවා තියෙනවා column එකක් repeat වෙලා තියෙනවා ඒ වගේ issues තියෙනවා එතකොට steps 4ක් add වෙලා තියෙනවා කලින් වීඩියෝස් වල කිව්වා වගේ apply steps section එකේ මේ ටික පෙන්නනවා ඒක auto add කරගන්නේ first row එක headers විදිහට promote කරගන්නවා අපිට ඒ දේ ඕනේ නැහැ මොකද first row එක promote headers කරනවා කියන්නේ first row එකේ ඇත්තටම column names ටික තියෙනවා නම් headers විදිහට කරාට කමක් නැහැ එහෙම වෙන්නේ මේ මෙතන තියෙන්නේ අපි වෙනම column names දෙන්න ඕනේ ඒක තමයි steps එක delete කරා එතකොට මුලින්ම අපිට මේ වැඩක් නැති column එකක් තියෙනවා අපි ඒක delete කරගන්නවා
හරිනේ. ඊට පස්සේ මොකක්ද අපිට තියෙන්නේ? අපිට තියෙනවා කොලම් 4. ඒ වගේම එක රෝ එකක් තියෙනවා මේ. පළවෙනි රෝ එක අපිට වැඩක් නැහැ null values තියෙන BCM එකක් කියලා තියෙනවා. ඒක මොකක්ද දන්නෙත් නැහැ. අපිට ඇත්තට අදාළ දෙයක් නෙමෙයි. second column එකේ තිබ්බ එක first column එකේ delete කරපු හින්දා side එකට move වුණා. එතකොට අපි මෙන්න මේ remove rows කියන option එකෙන් පළවෙනි top row එක delete කරගන්නවා. මම මේ option එක brief idea එක ඔයගලන්ට කලින් දුන්නා. ඒක මතක තියලා හිටනවා. දැන් මේ වීඩියෝ එකේ එතකොට step එක add වුණා. row එක අයින් වුණා. දැන් මොකද කරන්නේ? දැන් මේකේ null values තියෙනවා. හරියට ගත්තොත් මේ null values නෙමෙයි මෙතන තියෙන්න ඕනේ. මේ ban කියලා අපි ගමුකෝ. අන්න ඒක මේ empty values වල පුරාම පැතිරලා තියෙන්න ඕනේ. තේරෙනවද? මේක හරියට නිකන් merge කරපු cell එකක් unmerge කරා වගේ තමයි තියෙන්නේ. එතකොට මේ විදිහට අපිට analyze කරන්න බෑ data. මොකද empty නේ. මේ customers එක්ක link වෙන්නේ නැහැ. එතකොට මුලින්ම අපි data fill කරගන්න. ඕක එක්ක අපි Excel එකේ manually data enter කරන්න ඕනේ. දැන් අපිට ඒක කරන්න බැරි හින්දා අපි මෙතනදී ඇතුලෙන් කරනවා. හොඳට මතක තියාගන්න Power BI එකේ ඕගොල්ලෝ මොන දෙයක් කරත් අනිත් පැත්තට ඒකේ data source එක edit වෙන්නේ නැහැ. data source එකේ එහෙමම තියෙනවා. ඒකේ copy එකක් මේකට අරගෙන තමයි අපි මේ changes Power BI එකේ කරන්නේ. Excel file එක CSV file data sources කිසිම change එකක් වෙන්නේ නැහැ. කොළුවේ තියාගන්න. මම right click කරලා මෙතනින් right click fill කියන එකට යනවා. transform නෙමෙයි. පල්ලෙහාට ගියා right click කරා. ඒ වගේම එහෙම නැත්නම් transform tab එකෙත් මේක තියෙනවා. fill down කියන එක කරනවා. මේක Excel එකෙත් මේ option එක තියෙනවා. පාවිච්චි කරලා තියෙන්නේ දන්නවා ඇති දැක්කනේ. ගානට fill වුණා අපේ empty මේවා ටිකට. හරි. එකෙන් පස්සේ තව පොඩි දේවල් දෙක තුනක් තියෙනවා. හැම row එකක් අතරම null row එකක් තියෙනවා. ඒක වැඩක් නෑ. ඒක අයින් කරන්න ඕනේ අපි. එතකොට ඒ වගේම තමයි මේ customers ලගේ name column 3 කියන එකේ අපි column වලට නම් දාගමු පස්සේ ඉස්සෙල්ලා second column එක ගත්තොත් null එක අයින් වෙන්න ඕනේ. ඒක හරි. ඒ වගේම තව දෙයක් තියෙනවා. මොකක්ද? අපිට මෙන්න මේ total කියලා එකතුව තියෙන්නේ. මේවා එකතුව අපිට ඕනේ නැහැ අපිට Power BI එකම ගන්න පුළුවන්. අන්න ඒ rows ටික අයින් කරගන්න. හැබැයි අපි manually අයින් කරන්න ගියොත් rows බර ගාණක් අපි manually අයින් කරනවා. ඊට වඩා ලේසි අපිට මේ text filters වලින් ගිහිල්ලා contents වලට ගිහිල්ලා contents නෙමෙයි මේක does not contain කියන එක යන්න ඕනේ. ඒක දෙනවා total කියලා තියෙනවා නම් ඒ rows ටික අයින් කරන්න කියලා. command. දැන් එතකොට අපිට ඕන customers ලා detail ටික විතරයි. හරි. අපිට දැන් ගොඩක් දුරට මේ data set එක අපිට structured data set එකක් වෙලා ඉවරයි. analyze කරගන්න පුළුවන් විදිහට. අපි දැන් මේකට column names ටික දෙමු. පළවෙනි column එක අපි දෙමු category කියලා. මේක customers name හින්දා customer කියලා නමක් දෙමු. මෙතන clearly පේනවා numerical values ඒකින්ද quantity. මේ තියෙන්නේ decimal values ඒ කියන්නේ price එක. අපි මේක price හරි revenue කියලා හරි දෙන්න පුළුවන්. මේකේ නම් නැති හින්දා මම මේ නම් ටික දුන්නේ. ඊට පස්සේ මොකද්ද කරන්න ඕනේ? අපේ columns වල data type define කරලා නැහැ. any data type තියෙන්නේ. මම මේක one time එකපාරම change කරගන්න ඕනේ හින්දා කෙලිම transforms හතරම select කරලා ඉවරලා transform tab එකට ගිහලා data type කියන එක දෙනවා. එතකොට බලන්න හරියට move වුණා. කිසි ප්‍රශ්නයක් නැහැ. අපිට ඕන නම් මේවා change කරන්න පුළුවන්. දැන් මේ change type කියන එකේ මේ step එක add වෙලා තියෙන්නේ. එකපාරම එයා තියෙන data අනුව ඒ column ටික filter කරගන්නවා. මීට අමතරව මම තව පොඩි දෙයක් කරගන්නවා. මගේ dashboard එකට මම use කරපු දෙයක් මේ customer ගේ order එකක් ගන්න. මොන පිළිවෙලටද තියෙන්නේ කියලා ගන්න ලේසි වෙන්න customer ලගේ මේ 1 2 3 4 කියන එක මම extract කරලා ගන්නවා. ඒක ගන්නේ මතක තියාගන්න transform නේ add column transform කරොත් මෙතනින්ම ගලවලා ගන්නවා. ඒකින්ද column එකක් දාලා extract කරලා මම ගන්නවා text after delimiter කියන option එක use කරන්නේ. මොකද හැම customer එකක් පස්සේ space එකක් තියලා තියෙනවා. පළවෙනි space එකෙන් පස්සේ ඕකේ කරාම කොලම් එකක් එනවා. අපි ඒකට නම දෙමු order කියලා. customer order ලේසි විතර අඳුර ගන්න. ඒ වගේම මේක numerical එකක්. ඒකින්ද whole number කියලා දෙනවා. integers විතරයි එතන තියෙන්නේ. දැන් අපේ data set එක structured වෙලා ඉවරයි. දැන් මෙතන ඕනේ මොකද? අපේ CSV file එක load කරගන්න ඕනේ. එතන තමයි අපේ mapping එක තියෙන්නේ. හරි. අපි ආයි home tab එකට ගියා. new source ගියා. text or CSV file text files උත් මේකෙන් තමයි මේවා කරගන්නේ. CSV කියන්නේ comma separate values මේකේ තියෙන්නේ. select කරා open කරා simple කොයර් එකේ load වෙනවා බලන්න Excel එකේ වඩා පොඩ්ඩක් වෙනස් load වෙන විදිය හරි අපි ඕකේ කරනවා Excel එකේ වගේ මේකේ top row එක එකපාරම headers කියලා ගන්නේ නැහැ CSV ෆයිල් එකක් හින්දා
අපි එතකොට මම top row එක මේකේ header එක විදිහට use first row as headers කියන option එක දෙනවා. එතකොට customer list එක තියෙනවා. මේක නම විදිහට තියෙනවා. මොකද්ද කරන්නේ අපි? ඊළඟට මේකයි data type එකයි link කරගන්නයි ඕනේ. ඒක අපිට Power Query view එකේ බෑ. ඒකට relationship view එකට යන්න ඕනේ. අපි එහෙනම් මේක apply කරමු. close and apply කරමු. මොකද අපි දැන් Power Query එකේ මොකද changes වෙන කරන්නේ නැති හින්දා. හරි. පොඩි වෙලාවක් යනවා apply වෙන්න. හැම රිසම apply කරද්දී best practice එකක් විදියට apply කරන්න කලින් save කරලා apply කරන්න. එතකොට මොකද apply වෙන අතර crash වුණොත් file එක corrupt වෙන්න පුළුවන්. ඔයා කරපු changes නැති වෙන්න. ඒ වගේම තව පොඩි දෙයක් ඔයගලන්ට මම ආයෙ query view එකට ගිහලා පෙන්නන්නම්. මෙතනදී අපිට ඒක issue එකක් වෙන්නේ නැහැ. මම CSV file update කරන්න නැති හින්දා. හැබැයි CSV file update කරද්දී source command එකේ බලන්න. මෙන්න මෙතන තියෙනවා columns 2 columns equal 2 කියලා. සාමාන්‍යයෙන් ඕන data source එක update වුණාම data ටික අදිනවා table එක යන table එකේ column ටික ගන්නවා. ඒ වුණාට CSV file එකේ ඔයා මේකේ CSV file එකට තව columns data තව enter කරාට Power BI එකට ඒක ගන්නෙ නෑ. මොකද මේකේ initial command එකේ තියෙන්නේ first two columns read කරන්න කියලා. දෙවෙනි column එකෙන් පස්සේ add වෙන ටික ගන්න නෑ. එතකොට හදිස්සියේ ඔයා තව columns මේකට add කරලා පස්සේ refresh කරනවා නම් මතක තියාගන්න. හොඳට මතක තියාගන්න මෙන්න මේ CSV file එකේ source step එකේ columns ගන්න count එක ඒකට අදාළව change කරන්න. හරි මට ඒකයි කියන්න ඕනුනේ. මම ආයෙ යනවා මේකට relationship view එකට. ඒ කියන්නේ model view එකට ගියා. අපේ තියෙනවා tables දෙක. මේ තියෙන්නේ. එතකොට අපිට මොකද කරන්නේ? අර දෙක link කරගන්න ඕනේ. customer ගේ නමයි customer ගේ order එක customer 1 2 3 කියලා තියෙන එක හරියටම customer name එකේ තියෙන වෙන table එකේ මේ දෙක link කරගන්නයි ඕනේ. එතකොට මොකද වෙන්නේ? customer ව link කරනවා මෙතන තියෙන list එක කියන එකට. customer list එකේ තියෙන්නේ. එතකොට one to many relationship එකක් හැදුණා. අපි double click කරලා බලමු. මොකද හැදලා තියෙන්නේ කියලා. පේනවනේ. data කියන table එකේ customer කියන column එකයි name match කියන column එකේ list එක column එකයි match වෙලා තියෙනවා. එතකොට many to one relationship එකක් තියෙන්නේ. මේක active වෙලා තියෙන්නේ. ඒ වගේම single side ඒ කියන්නේ one ඉඳන් many පැත්තට තමයි relationship activate වෙලා තියෙන්නේ. ඔයගලන්ට මේ arrow එකෙන් පේනවා මොන පැත්තටද active වෙන්නේ කියලා. අපිට ඕන නම් මේක both side කරන්න පුළුවන්. ඒතකොට දෙපැත්තටම filter එක apply වෙනවා. එක පැත්තකට කරොත් name match කියන table එකෙන් විතරයි data table එකේ filter වෙන්නේ. හරි. ওই ටික තමයි මට ඔයගලන්ට කියලා දෙන්න ඕනුනේ. එහෙනම් මම හිතනවා මේකෙන් යම් තරමක idea එකක් model view එක ගැනත් ඒ වගේම Power Query view එක ගැනත් ඔයගොල්ලෝ ලබා ගත්තා කියලා. ඔයාලට තව මේ වගේ වීඩියෝස් තව ඉස්සරහට බලන්න ඕන නම් කැමති නම් මේ වීඩියෝ එකට like එකක් දාලා comment එකක් දාලා channel එක subscribe කරන්න. ඒ වගේම ඉස්සරහට ඔයගලන්ට add වෙන්න ඕන වීඩියෝස් requirements තියෙනවනම් cover කරන්න ඕන area special තියෙනවනම් ඒවත් comment එකකින් මට දැනුවත් කරන්න. එහෙනම් සුබ දවසක්. මේක practice කරලා මේකෙන් ඉගෙනගත දේවල් ඔයගලන්ගේ data analysis වලට use කරන්න කියලා මම ඔයාලගෙන් ඉල්ලනවා.